ලාංකීය ටෙලිවිෂනයේ ආනන්ද අභිනායක සලකුණ යනු යහපත් ටෙලිනාට්‍ය කලාවක සන්නාමයක් බඳුය. ඔහු මෙරට ටෙලිනාට්‍ය ඉතිහාසයේ දීර්ඝතම කාලයක් එහි නිරත වන එමෙන්ම එකිනෙකට වෙනස් නිර්මාණ රසක් දායාද කළා වූ අපූර්ව නිර්මාණකරුවෙකි. ඔහුගේ ටෙලි නිර්මාණ වංශයේහි සුවිශේෂ ලක්ෂණයක් ඉස්මතු වනුයේ ගර්හිත කලාවක් ලෙස එකල ඇදහු ටෙලිවිෂන් මාධ්‍ය ඔස්සේ එක්වර හදවතට මෙන්ම බුද්ධියටද ආමන්ත්‍රණය කරන්නට ඔහුගත් සාර්ථක වෑයම විමසා බැලීමේදී එය වඩා සුවිශේෂ කලාවක් ලෙස මෙරට ප්‍රේක්ෂකයාට වටහා ගැන්ම සඳහා පුරෝගාමි මෙහෙවරක යෙදුන අතලොස්සේ ඔහු කැපී පෙනේ. ආනන්ද මෙරට කලා ලෝකයට පිවිසෙන්නේ 1975 වසර තරම් ඈතකය. ඒ ධර්මසිරි බණ්ඩාරනායකගේ ඒකා අධිපති නාට්‍යයේ රංගනයටයි. අනතුරුව ඔහු දායක වනුයේ සුගතපාල සෙනරත්යාපාගේ ඉන්දුට මල්මිටක් චිත්‍රපටයේ තිර රචනය සඳහායි. ගාමිනී ෆොන්සේකාගේ සාගරයක් මැද නම් ආන්දෝලනාත්මක චිත්‍රපටයේ නිෂ්පාදක වන ආනන්ද ඒ සඳහා වසරේ හොඳම නිෂ්පාදක මෙන්ම ජනප්‍රිය නිෂ්පාදක යන සම්මාන ද්විත්වයම දිනා ගත්තේය. ඒ මෙරට සිනමා ඉතිහාසයේ වාර්තාවක් තබමින් සාගරයක් මැද තවත් සම්මාන 8ක් දිනා ගැනීමට සමත් වූයේය. ඔහු දෙවැනියට නිෂ්පාදනයට කරන ලද්දේ තවත් එබඳුම සම්මානනීය නිර්මාණයක් වූ වසන්ත ඔබේසේකරගේ මාරුතය චිත්‍රපටයයි. මාරුතය සම්මාන නම දිනාගත්තේ තවත් සම්මාන 9ක්ද දිනා දෙමින්. සිනමාවේ සම්මානනීය නිෂ්පාදකවරයෙකු ලෙස කීර්තිමත් නමක් දිනාගත් ආනන්ද ස්වකීය ආත්ම ප්‍රකාශය උදෙසා භාවිතා කරන ලද්දේ මෙරට ජනසංඛ්‍යාවෙන් වැඩි ගණනකට එකවර ආමන්ත්‍රණය කළ හැකි ටෙලිනාට්‍ය කලාවයි. ඔහු මැණික් නදිය ගලා බසී ටෙලිනාට්‍ය නිර්මාණය කරමින් මෙරට ටෙලිනාට්‍ය කලාවට අවතීර්ණය වූයේ 1987 තරම් ඈතකය. ඒ මෙරට ටෙලිනාට්‍ය කලාව එහි අනන්‍යතාව සොයමින් ලතවෙන යුගයයි. 1979 සාගරයක් මැද චිත්‍රපට නිෂ්පාදනය කරා මම ගානෝසයකක් අධ්‍යක්ෂණය කරේ. පස්සේ 1990 මාරුතේ චිත්‍රපට නිෂ්පාදනය කරා ඒක වසන්ත ඔබසේකර අධ්‍යක්ෂණය කරේ. මං කරපු පළවෙනි ටෙලිනාට්‍ය නිර්මාණ තමයි මැණික් නදිය ගලා බසී. 1988 වසරේදී ඔහු කන්දෙගෙදර නාට්‍ය නිර්මාණය කළේ. එය අදටත් මෙරට රසිකයාගේ මතකයේ ඇති අපූර්ව නිර්මාණයක් විය. 1993 සංසාරේ පිරිසටහන් පෝදා ටෙලිනාට්‍ය මාලාව නිර්මාණය කළා. ඒක අදටත් විකාශ වෙනවා නොකඩාම අවුරුදු 30ක් තිස්සේ. 1994 සංක්‍රාන්ති සමය ටෙලිනාට්‍ය මාලාව නිර්මාණය කළා. මොකද මම තනියෙන් ඉනාවේ. ඒකට තමයි පළවෙනි වරට මට සම්මානයක් හම්බුනේ. වසරේ ජනප්‍රියම ටෙලිනාට්‍ය විදිහට සම්මානය මම හිමි කරගත්ත සංකාසමය ටෙලිනාට්‍යට. 1994 වසරේ ආනන්ද තැනු සංක්‍රාන්ති සමය වසරේ ජනප්‍රියම ටෙලිනාට්‍ය ලෙස සම්මානයට පාත්‍ර වූයේ මෙරට ජනප්‍රිය චිත්‍රපටය හා ජනප්‍රිය ටෙලිනාට්‍ය යන ද්විත්ව ක්ෂේත්‍රයන් උදෙසාම සම්මාන දිනු මුල්ම තැනැත්තා ලෙස ආනන්ද ඓතිහාසික වාර්තාවක් තබමින්ය. එක් අතකින් සෑම මසකම ඒකාංගික ටෙලිනාට්‍යයක් නිර්මාණය කරමින් හා අනික් අතින් එක පෙළට විශිෂ්ට දීර්ඝ ටෙලිනාට්‍ය නිර්මාණයක් බිහි කරමින් ආනන්ද පසුගිය වසර ගණනාව මුළුල්ලේ කළ කැපවීම මෙරට ටෙලිවිෂන් කලාවේ ඉහළින් සඳහන් කළ යුතු කාර්යයකි. එම වෑයමෙහිලා කිසිවෙකු කරන කැපවීම කිසිවිටකත් මුදලින් තක්සේරු කරන්නට හැකිවනුයේ නැත. පුදුමය නම් 35 වසරක් මුළුල්ලේ මෙරට ටෙලිනාට්‍ය කලාව මෙන්ම කර්මාන්තයේද විවිධ දුක්ඛ දෝමනස්යන්ට ගොදුරු වෙද්දී ඔහු නිර්මාණකරුවෙකු ලෙස භද්‍ර යෞවනයේ රැඳී සිටීමට තරම් යාවත් කාලීන වීමයි. සංසාරයේ පිරිසටන් ටෙලිනාට්‍ය මාලාව මෙවැනුවට සම්මාන 27ක් දිනාගෙන තියෙනවා. මම හිතන එක වාර්තාවක් වෙන්න ඕන ඒකාංගික ටෙලිනාට්‍ය මාලාවක එච්චර සම්මාන දිනාගත්ත. ඒකාංගික ටෙලිනාට්‍ය නිර්මාණයේදී සෑම මසකම සිත් පහන් කරවමින් ඔහු නිර්මාණය කළ හා නිෂ්පාදනය කළ සංසාරයේ පියසටහන් ටෙලිනාට්‍ය අතරින් 27ක් හොඳම ටෙලිනාට්‍ය ලෙස සම්මාන දිනීම මෙහිලා සඳහන් කළ යුත්තේ එය සමහර විටක ලෝක ටෙලිනාට්‍ය ඉතිහාසයේ පවා දුර්ලභ සිදුවීමක්සේ සැලකිය හැකි නිසායි. 1999 ජපානයේ
NHA ආයතන විසින් පවත්වන ලද ජපන් ප්‍රයිස් කියන සම්මාන වලදී මගේ කොහොමයක් වූ කියන නාට්‍ය ජූරියේ විශේෂ සම්මානයට පාත්‍ර වුණා. ඒක මම මගේ ජීවිතේ ලබපු පළවෙනි විදේශීය සම්මානය. මේ අතරින් 1999 වසරේදී ජපානයේ NHK ආයතනය මගින් පිරිනැමු ජපන් ප්‍රයිස් සම්මාන උළෙලේදී ඒකාංගික ටෙලි නාට්‍ය උදෙසා ජූරියේ සම්මානය හිමි කරගත්තේ ඔහුගේ කොහොඹ යක්කු නිර්මාණයයි. එමෙන්ම 2008 වසරේදී එම උළෙලේදීම හොඳම ඒකාංගික ටෙලි නාට්‍ය උදෙසා සම්මානය දිනාගත්තේ රටවල් 49ක නිර්මාණ හා තරඟ වැදීමෙනි. එක්දහස් නවසය අනුවට වසරේදී තැනුණු නන්නාඳුනන්නේ සම්මාන හයක් දිනාගත්තේ හොඳම ටෙලි නාට්‍ය ලෙස නිර්දේශ වෙමින්ය. එතර මාන රාජ්‍ය අධිකාරය මෝ මහත්තයා එමයි. මෙච්චර කාලයක් හැමදෙම ඉවසගෙන හිටියා. බල්ලෙක් වත් නැති ගෙදර අරහින්සක දරුවා නිසා. හිතන්නේපා. දෙයෝ සාකි ආනන්ද 1999 වසරේ නිර්මාණය කළ ටෙලි වෘතාන්තයයි. දෙවියෝ නොදකින්න තවත් දවසක්. 2001 වසරේදී ඔහු මුල්වරට හොඳම ටෙලි නාට්‍ය නිෂ්පාදක ලෙස නිසලවිල උදෙසා සම්මාන දිනාගත්තේ තවත් වාර්තාවක් තබමින්. ඒ සිනමා ක්ෂේත්‍රයේ හා ටෙලි නාට්‍ය යන ක්ෂේත්‍රයන් ද්විත්වයේම හොඳම නිෂ්පාදක ලෙස වාර්තාවක් ලැබූ මුල්ම තැනැත්තා වෙමින්ය. ඒ ජනප්‍රිය චිත්‍රපට නිෂ්පාදක හා ජනප්‍රිය ටෙලි නාට්‍ය නිෂ්පාදක ලෙස ඔහු තැබූ සම්මානනීය වාර්තාව තවත් යාවත්කාලීන කරමින් නිසලවිල එයට අමතරව සම්මාන දුසිමක්ම දිනාගත්තේය. සඳ අමාවකයි 2002 වසරේ මෙරට ටෙලිවිෂන් කලාවේ ප්‍රේක්ෂක මනස අවදි කරන්නට සමත් කළ නිර්මාණයයි. එය එවර වසරේ හොඳම ටෙලි නාට්‍ය නිර්මාණය ඇතුළු සම්මාන 11ක් දිනා ගත්තේය. දෙදහස් තුන වසරේ ඔහු රම්ය සුරම්ය නිර්මාණය කරන ලද්දේ හොඳම ටෙලි නාට්‍ය ඇතුළු සම්මාන 10ක් දිනා ගනිමින්ය. මං ඉතින් මේ නෑ දැයින්ට කියන්ට ආවා. ඔව් හයිසි රුහුණු කුමාරි. නෑ සමුද්‍ර දෙවි. පිටපිට සිව්වතාවක් හොඳම ටෙලි නාට්‍ය නිර්මාණය කොට අසම සම වාර්තාවක් තියන්නට ආනන්ද සමත් වූයේ 2004 වසරේදීය. ඒ ජීවිතයට ඉඩ දෙන්න ටෙලි නාට්‍ය හොඳම ටෙලි නාට්‍ය ඇතුළු සම්මාන 10ක් දිනා ගනිමින් තැබූ වාර්තාවයි. ඇත්තටම මනසා බාර සහැල්ලුවක් නිදහසක් දැනෙනවා නම් ඒක නැති කරගන්න එපා. ඔව් ඊළඟ නිර්මාණයට එක්වනුයේ තවත් වසර 3කට පසුවයි. ඒ 2007 වසරේය. එවර තැනු රළ බින්දෙන තැන යලිත් හොඳම ටෙලි නාට්‍ය ඇතුළු සම්මාන 12ක්ම දිනා ගත්තේය. වැඩක් වෙන්නේ නැහැ. එයි. උටම් කැවිලාද යකෝ? ඉස්කෝලේ යත්තනන්ට මීටත් වඩා හුණු තැනක් මටවත් හිතා ගන්න බෑ නේ. 2009 වසරේදී ඔහු තක්සලාව නිර්මාණය කළේ යලිත් හොඳම ටෙලි නාට්‍ය ඇතුළු සම්මාන 10ක් දිනා ගනිමින්. තවත් සමහර වෙලාවට අඳුරත් එක්ක ආවා. තව හසිරත් මතු වෙලාවා. අහසින් වැටුණා ඔහු තැනුවේ 2011 වසරේදීය. එය යලිත් හොඳම ටෙලි නාට්‍යයේ උරුමය ඔහුට රැක දුන්නේ තවත් සම්මාන 6ක් සමගය. මේ ලෝකයා සමන. හලෝ. මේ වගේ බොක්කක් රොෂාන්. අප්පච්චි 2012 වසරේ ඔහු නිර්මාණය කරන ලද්දේ හොඳම ටෙලි නාට්‍ය ඇතුළු සම්මාන 14කට උරුමකම් කියමින්.
එපමණ සංඛ්‍යාවක් එක් ටෙලිනාට්‍යයක් උදෙසා සම්මාන දිනා ගැන්ම ටෙලිනාට්‍ය සම්මාන ඉතිහාසයේ සුවිශේෂ වාර්තාවක් විය. චෙස් 2014 වසරේ නිර්මාණය වූයේය. ඒ වසරේ හොඳම ටෙලිනාට්‍ය ඇතුළු සම්මාන 11ක් දිනා ගත්තේය. දෙදහස් දාසේ වසරේ තැනුණු තාරා හොඳම ටෙලිනාට්‍ය සඳහා නිර්දේශ වූයේ සම්මාන 4ක් දිනා දෙමින්. මේ වසන්ත කාලයයි තැනුණේ 2013 වසරේදීය. එය හොඳම ටෙලිනාට්‍ය සම්මානය ආනන්දට යලිත් සින්න කර දුන්නේ සම්මාන 10ක් සමගය. 2017 වසරේ බැද්දේ කුලමමිය ඔහු නිර්මාණය කරන ලද්දේ තවත් වරක් ඔහු හොඳම ටෙලිනාට්‍ය සඳහා සම්මාන දිනා ගනිමින්ය. එවර එය ලැබූ සම්මාන සංඛ්‍යාව 12කි. ග්‍රැහම් බෙල්වත් සිතුවාද ඔහුගේ අලුත් අත්හදාය බැලීමක් විය. එය සම්මාන 4කට උරුමකම් කීවේ 2018 වසරේදීය. වීරයා ගෙදර ඇවිත් 2020 වසරේ මෙරට ටෙලිනාට්‍ය ප්‍රේක්ෂකයා උඩු යටිකුරු කළ අපූර්ව නිර්මාණයක් විය. එය හොඳම ටෙලිනාට්‍ය ලෙස අභිසස් ලද්දේ පරිවාර සම්මාන 12ක් සමගය. පීතෘ ඔහු නිර්මාණ කරන ලද්දේ 2022 වසරේය. එය විකාශය වූදා පටන් මෙරට ප්‍රේක්ෂකයන්ගේත් විචාරකයන්ගේත් අවධානය හා සම්භාවනාවට පාත්‍ර වූ බව නොරහසකි. මේ ටෙලිනාට්‍ය සියල්ලම එයට නිදසුන් සපයන්නේය. ඔහුගේ ජීවිතය දකින්න ඒකාංගික ටෙලිනාට්‍ය මාලාව ලද සම්මාන සංඛ්‍යාව 4කි. සිනමාවේදී හොඳම නිෂ්පාදක ලෙස තමා නිෂ්පාදනය කළ චිත්‍රපට ද්විත්වයෙන්ම සම්මාන දිනාගත් ආනන්ද අබේනායක, එයින් බැහැරව තම නිර්මාණ හරහා ආගන්තුක ටෙලිනාට්‍ය ලෝකයට සර්වකාලීන විශිෂ්ට හදවතක් ඇති වග පහදා දුන්නේය. මේ ආනන්ද අබේනායකගේ නිර්මාණ පෙළගැස්මේ පූර්ව කතනයයි. මම විශ්වාස කරනවා මගේ ටෙලිනාට්‍ය ඔගොල්ලෝ බලලා රස විඳ කියලා. ඒ වගේම තරුණයෝ සමහර දැනට අවුරුදු 35ක් වෙන තරුණයෙක් මම පළවෙනි ටෙලිනාට්‍ය දැකලා නැහැ ටෙලිවිෂන් එකේ. සමහරක් ඒ වගේ මගහැරිච්ච පිරිසට මම ටෙලිනාට්‍ය නරඹන්න මම හිතුවා මම YouTube channel එකක් විවෘත කරනවා කියලා. ඒක මට ගොඩක් දැන් ඉල්ලපු දෙයක්. ඉතින් මම අද විවෘත කරන මගේ අලුත් YouTube channel එක ආනන්ද අබේනායක ප්‍රොඩක්ෂන්ස් කියන YouTube channel එක ඒක සබ්ස්ක්‍රයිබ් කරලා මගෙන් එකතු වෙන්න කියලා මම ඉල්ලනවා ඔයගොල්ලන්ගෙන්.